මම කොළඹ රස්සාව දාලා ගමට ආව එකට තාත්තා එච්චර මනාපයක් තිබුණේ නෑ. ඒත් මගේ ස්වරාජ් එක දැක්ක දවසේ එයා විශ්වාස කරන්න පටන් ගත්තා. මං යන්නේ සුබ ගමනක් කියලා. රන් පොළොවේ හයිය මාගේ ස්වරාජ්, ජීවන ගමනේ හයිය මාගේ ස්වරාජ්. පොල් ටික ගෙනියන්න මං ස්වරාජ් එක ගේන්නම් මුදලාලි. වාරේ අවාරේ කියලා නෑ, දියුණුවට වෙහසක් නෑ, සුබ ගමනක හයිය මාගේ ස්වරාජ්, සුබ ගමනක හයිය මාගේ ස්වරාජ්. වාරේ අවාරේ කියලා නෑ. අවුරුද්ද පුරාම මට හයියක් වුණේ මගේ ස්වරාජ් එක. අවුරුද්ද පුරාම දියුණුවට හයියක් වෙන, අවුරුදු 4ක් වග කියන, ලේසියෙන් කැඩෙන්නේ නැති, දැන් රට පුරාම පාර්ට්ස් තියෙන, අවම මුදලකින් නඩත්තු කළ හැකි ඩෙමෝ විශ්වාසයෙන් ගෙනෙන ස්වරාජ් ට්‍රැක්ටර්. සුබ ගමනක හයිය.